නවීනතම පරිගණක උපාංක විශ්වාසවන්ත ලෙස ඔබගේ නිවසටම ගෙන්වා ගැනීමට දැන්ම MD කම්පියුටර්ස් අපිට කතා කරන්න. MD Computers, Sri Lanka's #1 computer solutions. ආයුබෝවන් කියලා පිළිගන්නවා දිල්ෂරු YouTube channel එක ඔයාලා හැමෝම ඉතින් ඔන්න ආවා තවත් සුපිරි වීඩියෝ එකක් අරගෙන පේනවනේ චූටි අයිටම් එකක් අරගෙන ආවේ. ඉතින් මතක් කරන්න ඕන subscribe කරලා මගේ channel එකත් එක්ක set වෙලා මට support එකක් දෙන්න. ඉතින් අපේ යාළුවෝ හැමෝම නැත්තම් වැඩක් නැහැ. ඉතින් මේ backup එක දෙන්න ඕන මට. ඉතින් ඔන්න මට set වුණා පොඩි PC එකක්. සුපිරි අයිටම් එකක් පොඩි අයිටම් එකක් set වුණා. ඉතින් ඔන්න ඒකින්ද ඔයාලට ඒක ගැන විස්තර ටිකක් ගේන්න කියලා මට හිතුණා. ඉතින් ඒකින්ද තමයි මේ ටක් ගාලා ආවේ තකහණියේ. ඉතින් සුපිරි අයිටම් එකක් පොඩි PC එකක් දැක්කාම නම් හුරු පුහුටි නේ. කාට හරි ගහන්න උනත් පුළුවන් ඕන්න. ඉතින් වගේ යාළුවෝ අපි දන්නා මේ ලැප්ටොප් වලට ආස නැති කට්ටියට ඉතින් ඔන්න මේ වගේ පොඩි හුරු පුහුටි PC එකක් හොඳ මේක ඩෙස්ක්ටොප් එකක්. මේ වගේ හුරු පුහුටි PC එකක් පාවිච්චි කරන්න පුළුවන්. මොනිටරේ අස්සේ හංගලා හොරාට වගේ පාවිච්චි කරන්න පුළුවන් සුපිරි PC එකක් තමයි. මෙන්න මේක ආවා මට සෙට් වුණා. ඉතින් ඔයාලට විස්තර අරන් එන්න කියලා හිතුණා. පොඩි අයිටම් එක. ඉතින් පොඩි වුණාට සුපිරි වැඩක්. හොඳේ ඕන වැඩක් කරගන්න පුළුවන් සුපිරි භාණ්ඩයක්. ඕන වැඩක් කොට මේ එඩිටින් අනම්මනම් ඒවා ගේමින් එහෙම ඒවා බෑ. හොඳේ ඔන්න ගේම් ගන්න බෑ. මතක තියාගන්න. ඒවා බෑ. හැබැයි normal වැඩ ටිකට ඔෆිස් වැඩවලට කොල්ලන්ට ගෙදර පොඩි වැඩ ටිකක් කරගන්න අර මේ වගේ වැඩවලට හොරෙන් පොඩි හොර වැඩ තියෙන්නේ. හොර වැඩ කරන්න එහෙම සුපිරි අයිටම් එක තමයි මේක. ඉතින් PC එක ගැන කතා කරොත් ප්‍රොසෙසර් එක කතා කරද්දී CELERON ප්‍රොසෙසර් එකක් තියෙනවා. CELERON Intel CELERON 6 gen ප්‍රොසෙසර් එකක් තියෙනවා. 1.5 වගේ හැබැයි 2.5 වගේ ස්පීඩ් එකකට එනවා. ඒ වගේ ගන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා. කෝස් 4ක් තියෙනවා, thread 4ක් තියෙනවා. ඒකින්ද performance හොඳයි. භාණ්ඩේ CPU performance හොඳයි. ඒ වගේම තමයි මෙයා 4GB RAM 500 hard තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. මේක දැනට තියෙන්නේ 4GB RAM 500 hard එක තමයි මේක ඇවිල්ලා තියෙන්නේ. හැබැයි ඔයාලට මේක ඕන නම් අපේ කොල්ලන්ට කියලා 8GB නැත්නම් කෙලිම 16GB දක්වා අප්ග්‍රේඩ් කරගන්න පුළුවන්. RAM අප්ග්‍රේඩ් එකකට යන්න පුළුවන්. ඒ වගේම තමයි ඉතින් මෙයාගේ සුපිරි වැඩ ටික ගන්න සුපිරියට වැඩ ගන්න නම් අනිවාර්යෙන් 128 නැත්නම් 256 නැත්නම් 512 SSD අප්ග්‍රේඩ් එකකට යන්න පුළුවන්. හොඳ SSD එකක් දාගෙන RAM එක 8GB කරලා වගේ ගත්තොත් නැත්නම් 16GB කරලා වගේ ගත්තොත් සුපිරි PC එකක් තමයි ඔන්න මෙයා. ඉතින් Intel NUC එක කියලා තමයි මෙයාට කියන්නේ. ඉතින් price එක ගැනත් ඉතින් කියන්න ඕන නැත්නම් වැඩක් නැහැ. price එක ගැන කිව්වේ නැත්නම් මෙයා 4GB RAM 500 hard එක ඔයාලට ඔන්න 29500කට MD එකෙන් මිලදී ගන්න පුළුවන්. ඔන්න මේ අද මම වීඩියෝ එක අප්ලෝඩ් කරන දවසේ ඉඳන් ටික දවසක් යනකම් අවුලක් නැහැ. ප්‍රයිස් වෙනස් වෙන්නේ නැහැ. ඔන්න මේ දවස්වල අඩු වෙනවා මිසක් වැඩි වෙන්නේ නැහැ. ඒක නම් කියන්න ඕනේ. ඉතින් මේ දවස්වල බඩු අඩු වෙනවා. කට්ටියට ඩ්‍රීම්ස් ඔයාලගේ ඩ්‍රීම්ස් සැබෑ කරගන්න ඔන්න chance එක එමින් ගමන් තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි ඉතින් මෙයා කියන්න දේවල් තියෙනවා. ඉතින් ඔයාලට ගත්තොත් ඉතින් PC එකේ HDMI out එකක් තියෙනවා. visual superiorට ඉතින් ගන්න පුළුවන් HDMI out එකක් තියෙනවා. VGA out එකකුත් තියෙනවා. ඕනනම් ඔයාගේ මොනිටර් එකේ හැටියට ඊට පස්සේ network connect කරන්න පුළුවන්. කෙලිම direct USB port දෙකක් තියෙනවා. එතකොට මේක විශේෂත්වය තාදයක් තමයි මේක ඔයාට ඔන්න direct power නෙමෙයි power charger එකකින් තමයි connect කරන්න තියෙන්නේ. adapter එකෙන් ඒකෙන් power usage එකක් බොහොම අඩුයි. ඔන්න current bill ප්‍රශ්නේ මේ දවස්වල ගෙදර අම්මා එහෙම බයිනවා නම් current එක වැඩි යකෝ මේ PC එක වහපන් කියලා ඔන්න ගැටලුවක් නැහැ. මෙයා use කරන්න පුළුවන් පොඩි වෝල්ටේජ් එකක් තමයි ගන්න, කරන්ට් එකක් ගන්න, කරන්ට් වේස්ටේජ් එකත් අඩුයි. ඔන්න ඒකක් තියෙනවා. ඒ වගේ ඔන්න ඉතින් ඒ වගේ පොඩි වැඩවලට ඒ වුණාට සුපිරි වැඩක් තමයි ඉතින් ඔන්න අරගෙන ආවේ ඔයාලට මෙන්න මේ වගේ සුපිරි බඩු. ඉතින් ඔන්න MD ලාට එන මේ වගේ පොඩි අයිටම්ස් PC ඉතින් තව දේවල් මොනිටර් එකකුත් ඇවිල්ලා තියෙනවා අලුත් එකක්. ඉක්මනට මේකත් අරගෙන යනවා ඔයාලට. ඉතින් කියන්නම් ප්‍රයිස් එක මතකයි 29500යි. ඔන්න ඉතින් අනිවාර්යෙන් ඇවිල්ලා ගන්න පුළුවන් හුරු පුහුටි PC එකක් තමයි මේක NUC එක. ඉතින් චූටි මල්ලාට පොඩි වැඩවලට ඉතින් කියාපු භාණ්ඩේ. ඉතින් මේ වගේ තවත් සුපිරි අයිටම් එක ඉතින් ඉක්මනටම හම්බෙමු කියලා කියනවා. මේක හදිස්සියෙන් ඉතින් ඔන්න වීඩියෝ එක අරන් ආවේ. මේක හම්බුණා විතරයි අරගෙන ආවා ඔයාලට. ඉතින් එහෙනම් ගිහින් එන්නම් කියන ජය වේවා කියනවා. subscribe කරලා මට support එකක් දෙන්න. එහෙනම් ජය වේවා හැමෝටම. සුබ දවසක්.